Hi guys, ලේඩින් ටෙක් එකෙන් මම මధుෂාන් සජීව. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් දැන් මගේ වෙලාව හරියටම රෑ 11:43යි. රෑ 12යි. ඉතින් මම මේ ඕගොල්ලෝ වෙනුවෙන් කරන වැඩ තමයි මේ. ඉතින් අද මම ඉන්නේ ඕගොල්ලන්ට පේනවා වෙන තැනක ඉන්නේ වෙනම ප්ලේස් එකක ඉන්නේ. මොකද මම ඉන්නේ අතරම මගේ ගෙදර නෙමෙයි. මම ඉන්නේ මගේ යාළුවෙක්ගේ ගෙදර මිච්චන්. මම ඕගොල්ලන්ට පස්සේ පෙන්නන්නම් එයාව. ඉතින් මේ මිච්චන් චොත්තක් හිතේ කවයිරතේ මේ මිච්චන් මගේ යාළුවා. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති thumbnail එකේ මම මොකද්ද මේ පෙන්නන්න යන්නේ කියලා. ඒ තමයි මේ කොහොමද බාන්නේ මම කියවනේ පොරොන්දු වුණානේ අනිවාර්යයෙන්ම මම හැම එකක්ම දානවා කියලා. ඉතින් මගේ නෙමෙයි වුණත් මේ යාළුවා මට ඉඩ දුන්නා මේක අන්බොක්ස් කරන්න කියලා. මොකද එයාත් මේ මගේ channel එක ගැන මුලින් ඉඳන්ම මට ගොඩක් උදව් කරපු කෙනෙක්. ඉතින් අපි දැන් බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. මේක අන්බොක්ස් කරලා මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ, මොනවද වෙනස් වෙලා තියෙන්නේ PS4 එකෙන් කියලා මේ intro එකෙන් පස්සේ. ඉතින් guys, ඕගලන්ට මම ඉස්සෙල්ලාම කියන්න ඕන දෙයක් තමයි මේක මේ වීඩියෝ එක පටන් ගද්දිම ඕගලන්ට පේනවා මේ box එක ඇත්තටම ගොඩාක් ලොකුයි. මම දන්නේ ඕගොල්ලෝ PS4 එක box එකක් දැකලා තියෙනවද කියලා. මම ඕගලන්ට ටග් ගාලා ඒකත් පෙන්නුවොත් මේ තියෙන්නේ PS4 එකේ box එක. එතකොට මෙන්න මේ box එක. frame එකට හරියට set වෙන්නේ නැහැ. මෙන්න බලන්න වෙනස. ඉතින් ඇත්තටම PS5 එක ඔයගොල්ලෝ සමහරට වීඩියෝස් දැකලත් ඇති දැන්. මම මේක පොඩ්ඩක් පැත්තකින් තියන්නම්. ඉතින් මේක ගොඩක් ලොකු ඩිවයිස් එකක්. ඉතින් අපි දැන් බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මිච්චන් අරිගතෝ නේ? Yeah. Unboxing සුරුයෝ. Okay. සුරුයෝ. ඔන්න එහෙනම් අපි ගමු එළියට. ඊට කලින් මම පොඩ්ඩක් පෙන්නන්නම්. මෙතන තියෙනවා මම දන්නේ ඔයගලන්ට පේනවද කියලා. ඉතින් මෙතන ඉස්සලාම ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. මෙතන තියෙනවා 8K 4K 120 fps වලට තමයි තියෙන්නේ HDR. ඉතින් මෙතන මේකේ logo එක හැමදේම තියෙනවා. ඒ වගේම තමයි මෙතන PlayStation5 කියලා දාලා තියෙනවා. මෙතන එක විස්තර දාලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන 825GB කියලා දාලා තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට පිටින් දකින්න තියෙන්නේ. අපි දැන් බලමු මේක මොනවද තියෙන්නේ කියලා. තවත් පරක්කු නේද? යස් මිච්චා තොරියෝ. මට වඩා ඇත මගේ නෙමෙයි. ඉතින් යාළුවා ගොඩක්ම සන්තෝෂෙන් ඉන්නේ මේක එළියට ගන්නවට. පිහිමීට මේක එළියට අරන් බලමු. තවත් ලොකු පෙට්ටියක් තියෙනවා. හරි. ඊනේ මිච්ච මත්තේට මොනවද ආයෝ? යබයි. හොන්තනි යබයි. මෙන්න කන්ට්‍රෝල් එක. ඒ වගේම තමයි මම ඔයගලට දෙයක් කියන්න ඕනේ. මේ කන්ට්‍රෝල් එකේ මෙන්න මෙතන තියෙන පොඩි ටෙක්ස්චර් එකක් වගේ. හැබැයි මේ ටෙක්ස්චර් එකේ ඇත්තටම තියෙන්නේ අපිට PV හැට පේන්නේ නැහැ. අපිට මේ PS4 එකේ PS5 එකේ තියෙන මේක logo එකේ තියෙන අර කොටුව කතිරේ රවුම් අන්න ඒ මාක් එක තමයි මේකේ තියෙන්නේ. අපි බලමු ඒක ගැන තව චුට්ටකින්. සාර්ථමිතයෝ ඕනාසන්. යබයි නා. ඒ වගේම තමයි වැරදුනා. ඒ වගේම තමයි කොරේවා sorry ඒක නෑ අතර මං හිතුවේ නෑ. ඒ වගේම තමයි මේක තමයි පරණ අපේ කන්ට්‍රෝල් එක. මේක තමයි අලුත් කන්ට්‍රෝල් එක. ඉතින් ඔයගලන්ට පේනවා වෙනස ගොඩක් වෙනස් ඇත්තටම. ඉතින් මේක ගොඩක් Xbox එකට සමානයි වගේ ඩිසයින් එකක් තියෙන්නේ. උනාට මේකේ හැප්ටික් ෆීඩ්බැක් එකක් තියෙනවා මේ මෙතන තියෙන මේ ට්‍රිගර්ස් වල. ඉතින් ඇත්තටම මේකට වඩා නම් මම ගොඩක් කැමතියි මේ අලුත් කන්ට්‍රෝල් එකට තියෙන කන්ට්‍රෝලර්ස් ටික ඔක්කොම සමානයි. ඒ වුණාට මෙතන type C port එකක් වෙලා තියෙනවා. ඕගලන්ට පේනවා නම් මම ඕගලන්ට ඒක වෙන ඒ වගේම තමයි මෙතන පරණ කන්ට්‍රෝල් එකේ අපිට දැක ගන්න තියෙන්නේ normal USB port එකක්. ඉතින් ඒ ටික තමයි වෙනස තියෙන්නේ.
ඒ වගේම තමයි මෙතන මේ ලයිට් එක මෙතන නෑ මං හිතන්නේ ඒක මෙන්න මේ වටේට තමයි ග්ලෝ වෙන්නේ. හරි දැන් අපි මේ ටික තියලා අපි ඊටු ටික එළියට අරන් බලමු. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඩොකියුමන්ටේෂන් වගේක් තියෙනවා. අපි ඒ ටිකත් පොඩ්ඩක් පැත්තකින් තියමු. ඒ වගේම පවර් කේබල් එක ඔයගොල්ලන්ට පේනවා. ඊට පස්සේ අපි බලමු දැන් තමයි එළියට ගන්න.絶対思うな絶対思う出すよあねまた何かあるなあඒ වගේම තමයි guys මෙන්න මෙතන මේ පොඩි මේ එකේ තියෙනවා මේකේ ස්ටෑන්ඩ් එක මේකේ ප්ලාස්ටික් ස්ටෑන්ඩ් එක මේක තමයි මේකේ ප්ලාස්ටික් ස්ටෑන්ඩ් එක ඔයගොල්ලෝ දැකලා ඇති අර සෝ අර මේක පැත්තට තියන්න නැත්නම් උඩට තියන්න දාන්න පුළුවන් වෙන්න ක්ලිප් කරගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් මේකත් ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි තව අපිට දැක ගන්න පුළුවන් HDMI cable. ඒ වගේම තමයි HDMI cable එකකුත් අපිට හම්බ වෙනවා. මම හිතන්නේ මේ කොටසේ ඔක්කොම ඉවරයි. සොරේවා ඕරිතෝම කොච්චිද හරි මේකත් පැත්තකින් තියෙනවා.それ箱別で出してたんだね。そう上にね出すよ. ඔන්න දැන් ගන්නවා එළියට. ඕගොල්ලන්ට තමයි පළවෙනි view එක එන්නේ. ඔම්මෝ වරයි බයයි වගේ කරනම් පොඩ්ඩක් මගෙත් නෙමෙයි. අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියමු. මෙහෙන් තියමු. Michan, are you ready? Okay. ඔයගොල්ලෝ readyද? ඔන්න මම ගන්නවා එළියට. Wow. Wrapping එකක් ගහලා තියෙන්නේ normal wrapping එක. wow guys මෙන්න බාන්ඩේ මේකත් අපි පොඩ්ඩක් පැත්තකින් තියමු. අපි ඉස්සල්ලාම අයිතිකාරයාට පෙන්නමු මේකේ view එක door. ඉතින් guys මේක තමයි PS5 එක. මේක තමයි unboxing video එක. ඉතින් ඔයගලන්ට පේනවා මේ digital version එක නෙමෙයි. මේ normal version එක. මෙතන disk එකක් දාන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා USB port එකක්, USB-C එකක් තියෙනවා. ඒ වගේම මෙතන disk opener එක, power button එක තියෙනවා. ඒ වගේම තමයි මේක පිටිපස්සට ආවහම මෙතන තියෙනවා අපිට මේ power දෙන්න ඕන එක. ඒ වගේම තමයි HDMI cable එක, ඒ වගේම තමයි WLAN එක තියෙනවා, LAN cable එක තියෙනවා, USB port දෙකක් තවත් තියෙනවා මෙතනින්. ඉතින් මම හිතන්නේ මේ තියෙන්නේ මෙතන heat එක මෙතනින් තමයි මේ වෙන්නේ, heat sink එක මෙතන තියෙන්නේ. ඉතින් guys අපි පොඩ්ඩක් පරණ එකත් එක්ක compare කරලා බැලුවොත් මිචාරේ තොත්තේ ඉන්නවා. PS4. ඔන්න මං අරන් ආව පරණ එකත් මේ Pro එක නෙමෙයි, මේ තියෙන normal PS4 එක. මෙන්න size comparison එක. අහසට පොළොව වගේ. මේක අර කොහෙද ඩුබායි වල තියෙන ඇත්තම හොටල් එක වගේ මූද මැද්ද තියෙන. මෙන්න බලන්න මේකේ size එක. මෙන්න PS5 එකේ size එක. ඉතින් guys ඔයගොල්ලෝ මොකද හිතන්නේ? මම හිතනවා ඉතින් මේකට වඩා ලොකු performance එකක් මේක දැක ගන්න පුළුවන් වෙයි කියලා අනිවාර්යයෙන්ම. මොකද දැන් මේක ඇවිල්ලා අවුරුදු 7ක් 8ක් විතර වෙනවා. ඉතින් ඒ නිසා PS4 එකේ වුණත් ගොඩක් හොඳ performance අපිට නිතරම දැක ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මම හිතනවා අනිවාර්යයෙන්ම මේකේ හොඳ performance එකක් දැක ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේකේ gameplay එකක් වගේ එකක් මම පස්සේ ඔයගොල්ලන්ට දාන්න බලාපොරොත්තු වෙනවා. ඒක පහුකාලීනව මේ මෙතන අපේ එමා ඉන්නවා, පූසා ඉන්නවා. කැමරාවට පැනනොත් මන් දන්නේ නැහැ.
ねえ今来てこっち来て今こっち来て走るかなメインアペマちゃんアペやるわけプーサびっくりした。エマちゃんゲームやる？エマちゃんゲームやる？壊しちゃうよこいつ。ඉතින් එම හොම පැත්තකින් හිටියාවේ. ඉතින් ජානේ ඉතින් ගයිස් මේක තමයි PS5 එකේ රිවිව් එක. මම මේක ගැන පස්සේ ෆුල් රිවිව් එකක් වගේ ගේන්න බලාපොරොත්තු වෙනවා. ඕ පළවෙනි ස්ටාර්ට් එක. あ、これ違うよ。PS5 ね。あ、違う。いいよ。あ、HDMI いやーいいなー。ユーザーを追加。ボタン×を押して決定。×ボタン決定。やべえ。これのケーブルどこだ？何かあ、充電ない？でもそれのケーブルなかったよ。あ、ついてないの？そうだってケーブル2つついてからなかったよ。 HDMI とないでしょ。あ、あれちっちゃいやつ見てあった。Guys, එක කේබල් එකක් මිස් වුණා. එක කේබල් එකක් මිස් වුණා. ඒ තමයි මේකේ charging කේබල් එක. コントローラーを USB ケーブルで本体に接続して TS ボタンを押してください。TV එක කෑ ගහනවා. コントローラーを USB ケーブ Control ル එක で本体に接続して control එක connect කරන්නලු. පොඩ්ඩක් ඉන්න ඒක අමතක වුණා. コントローラーを USB ケーブルで本体に接続して TS ボタンを押してください。はい、ちょっと待ってください。うるさいです。コントローラーを USB ケーブルで本体に接続して TS ボタンを押してください。コントローラーを USB ケーブルで本体に接続して TS ボタンを押してください。うるさいよ。テーブルじゃない。テレビ。ついた。ユーザーを追加。ボタン。待ってがの。コントローラーの TS ボタンを押してください。まどう言ってよ。පූසත් බලන අලුත් මොකද්ද බඩුවක් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් guys මේක තමයි මේකේ loading screen එක. තාම මේකේ PS5 එකේ මං හිතන්නේ මේක ඒ කියන්නේ control එක charge වෙලා නැති නිසා මේක charge වෙන්න පොඩ්ඩක් වෙලා ගන්නවා. අන්න ආවා මං හිතන්නේ.やばい。めっちゃ綺麗な。うわ名アニメーションねか。Guys, 名アニメーション。今度 guys メイク